දැන් අපි කතා කරමු ස්මාර්ට්ෆෝන් එකක් 100% charge කරන්න හොඳ නැති කියලා. ඉතින් අලුතෙන් නිෂ්පාදනය කරන බොහෝමයක් දුරකථන සන්නාමවල දුරකථන බල ගන්නවන්නේ ලිතියම් අයන් බැටරි එකකින්. ඉතින් මේ බැටරි එකේ විශේෂත්වය තමයි මේ බැටරි එක බැටරි චක්‍ර නැත්නම් බැටරි සයිකල් ගණනාවකින් සමන්විත වෙනවා. ඉතින් අපි සාමාන්‍ය මිලකට ලබා ගන්න ස්මාර්ට්ෆෝන් එක නම් සාමාන්‍යයෙන් බැටරි සයිකල් 500ක් පමණ තියෙනවා. ඒ වගේම අපි අධික මිලක් ගෙවලා ලබා ගන්න දුරකථන නම් සාමාන්‍යයෙන් බැටරි සයිකල් 1000 2000 අතර පමණ තියෙනවා. බැටරි සයිකල් 500ක දුරකථනයක් ගත්තොත් එහෙම ඔයා 100%ක් වගේ ෆෝන් එක charge කරාම එක සයිකල් එකක් අවසන් වෙනවා. එතකොට තව ඉතුරු වෙන සයිකල් 499යි. ඔයා මේ විදිහට 100 කොටස් 500ක් charge කරාම ඔයාගේ ෆෝන් එකේ තියෙන බැටරි සයිකල් 500ම අවසන් වෙනවා. උදාහරණයක් විදිහට ඔයා එක් වතාවක ෆෝන් එක 140ක් charge කරනවා. ඔයා ඊළඟ වතාවේ 160ක් charge කරනවා. මේ දෙක එකතු කරොත් එහෙම 100ක් සම්පූර්ණ වෙනවා. එතකොට ඔයාගේ ෆෝන් එකේ එක බැටරි සයිකල් එකක් අවසන් වෙනවා. ඔයා මේ විදිහට එකවරම 100ක් charge කරලා හරි එහෙම නැත්නම් කොටස් වශයෙන් 100ක් charge කරලා හරි 100 සම්පූර්ණයි නම් එක බැටරි සයිකල් එකක් අවසන් වෙනවා. ඉතින් මේ විදිහට තමයි ඔයාගේ ෆෝන් එකේ තියෙන බැටරි සයිකල් සම්පූර්ණයෙන් අවසන් වෙන්නේ. ඔයා ෆෝන් එක අලුතෙන් අරගෙන පාවිච්චි කරන ආකාරය මත සාමාන්‍යයෙන් අවුරුද්දක් අවුරුදු දෙකමාරක් වගේ යනකම් මේ බැටරි සයිකල් 500 අවසන් වෙන්න තුන් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අවුරුදු දෙකක් පමණ ගියාම ඔයාගේ ෆෝන් එකේ බැටරි සයිකල් 500ම අවසන් වෙනවා. ඉතින් මේ බැටරි සයිකල් 500 අවසන් වුණාම ඔයාගේ ෆෝන් එකේ බැටරි ආයු කාලයට මේක බලපානවා. ඒ කියන්නේ ඔයා ෆෝන් එක ගත්ත මුල් අවුරුදු දෙකේ සාමාන්‍යයෙන් 100% charge කරාම ඔයා පැය 10ක් භාවිතා කරා නම් ඔයා මේ බැටරි සයිකල් 500 අවසන් වුණාට පස්සේ ඔයාගේ ෆෝන් එක 100% charge කරාට ඔයාට සාමාන්‍යයෙන් ෆෝන් එක පැය 8ක් පැය 7ක් අතර ප්‍රමාණයක් තමයි භාවිතා කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාගේ ෆෝන් එක පරණ වෙන ඔයාගේ බැටරි ආයු කාලය අඩු වෙන හින්දා ඔයාට ෆෝන් එක භාවිතා කරන්න පුළුවන් පැය ගණනක් තව අඩු වෙනවා. ඉතින් ඔයා ෆෝන් එක ගත්ත මුල් කාලේ වගේම ඔයාට තවත් අවුරුදු 4ක් 5ක් පමණ යනකම් ඔයාගේ ෆෝන් එකේ බැටරිය හොඳට ආයු කාලය පවත්වාගෙන යන්න බැටරි විශේෂඥයන් විසින් උපදෙස් කිහිපයක් ලබා දීලා තියෙනවා. ඉතින් ඔවුන් පවසන වගේ ෆෝන් එකේ බැටරිය සාමාන්‍යයෙන් 130ට වගේ බැස්සම බිඳුව වෙනකන් ඉන්නේ නැතුව 130න් ෆෝන් එක charge එකට දාන්න කියලා. ඊට පස්සේ 100ක් වෙනකන් charge කරන්න නැතුව වගේ ෆෝන් එක 80ට charge කරන්න කියලා තමයි කියන්නේ. ඒ කියන්නේ වගේ ෆෝන් එක බිඳුවට බැස්සම නැවතත් අර කලින් තිබ්බ ධාරිතාවට ගන්න අධික බලයක් යොදන්න වෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය වාහනයක් වුණත් පළවෙනි ගියර් එකේ දාලානේ ඉදිරියට යන්නේ ස්පීඩ් කරගන්නේ. ඒ වගේ සාමාන්‍ය වැඩි බලයක් යොදන්න වෙනවා වගේ ෆෝන් එකේ බැටරිය charge එක නැවතත් තිබ්බ ධාරිතාවට ගන්න. ඉතින් ඒ හින්දා ඉක්මනට ෆෝන් එකේ බැටරි සයිකල් ප්‍රමාණය විනාශ වෙන්න බලනවා. කියන්නේ මේකත් ක්‍රම ගණනාවකින් තමයි බැටරිය charge වෙන්නේ. සාමාන්‍යයෙන් 0 ඉඳන් 5 වෙනකම් හිමිට තමයි charge වෙන්නේ. ඊට පස්සේ 100ට 5 ඉඳන් 150 වෙනකම් ෆෝන් එක සාමාන්‍ය ස්පීඩ් එකකින් charge වෙනවා. ඒතකොට ඔයාගේ ෆෝන් එකයි charger දෙකම සාමාන්‍යයෙන් රත් වෙනවා. ඒ වගේම 150 ඉඳන් 180 වෙනකම් ඔයාගේ ෆෝන් එක ආයෙත් සාමාන්‍ය මට්ටමින් charge වෙනවා. ඊට පස්සේ 180 ඉඳන් 100 වෙනකම් නැවතත් ආයෙ හිමින් තමයි charge වෙන්නේ. ඉතින් 100% charge කරාම ඔයාගේ ෆෝන් එකේ බැටරියේ ධාරිතාව ඉහළ මට්ටමක තමයි තියෙන්නේ. ඉතින් ඒක සාමාන්‍ය ඉහළ පීඩනයක් තියෙන හින්දා ඔයාගේ ෆෝන් එකේ බැටරිය සයිකල් ඉක්මනට විනාශ වෙනවා. ඒ හින්දා ෆෝන් එක 80ක් charge කරන්න. ඒ වගේම ඔයාගේ ෆෝන් එක 130ට බැස්සම ෆෝන් එක charge කරන්න. ඉතින් ඔයාලට සාමාන්‍යයෙන් විශේෂ දවසක් වගේ නම් ඔයාගේ ෆෝන් එක වැඩියෙන් භාවිතා කරන තියෙන දවසක් වගේ නම් 100% charge කරාට කමක් නැහැ. ඒ හින්දා ඔයා හැමදාම ෆෝන් එක 80ක් පමණ charge කරන්න. එතකොට ඔයාගේ ෆෝන් එකේ බැටරි ආයු කාලය දිගු කාලයක් පවත්වා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ ෆෝන් එක බින්දුවට වහිනකන් ඉන්නේ නැතුව 120 30 වගේ වෙද්දි ෆෝන් එක charge එකට දාන්න. ඉතින් ඔයාගේ ෆෝන් එකේ setting වලට ගිහින් බැටරි setting වලට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ බැටරි protection එහෙම නැත්නම් optimize charging නැත්නම් වෙනත් නමකින් බැටරි protection option එකක්. ඒ option එක on කරාම ඔයාගේ ෆෝන් එක charge වෙන්න ඕන සීමාව දෙන්න පුළුවන්. ඒ ඔප්ෂන් එක ඔන් කරාම ඔයාගේ ෆෝන් එක ඔටෝම 180ට charge වුණාම charge වෙන එක නවතිනවා. ඉතින් දුරකථන සන්නාම ගොඩක් තියෙන හින්දා ඒ දුරකථනට ඒ ඔප්ෂන් එක වෙනස් වෙන හින්දා මම මේ වීඩියෝ එකේ ඔප්ෂන් එක පෙන්වන්නේ නැහැ. මොකද හැම දුරකථනෙම පෙන්වන්න ගියොත් මේ වීඩියෝ එක තවත් දික් වෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් දුරකථන සන්නාම කිහිපයක මේ විදිහට බැටරි ප්‍රොටෙක්ෂන් ඔප්ෂන් එකේ නම. ඉතින් ඔයාගේ ෆෝන් එකේ බැටරි setting වලට ගිහින් මේ බැටරි ප්‍රොටෙක්ෂන් ඔප්ෂන් එක ඔන් කරගන්න. ඉතින් ඔයාගේ ෆෝන් එකේ නම මෙතන නැත්තම් එහෙම නැත්තම් ඔයාලට මේ නම තිබ්බට ඔයාගේ ෆෝන් එකේම ඔප්ෂන් එක හොයාගන්න බෑ නම් ඔයා YouTube එකේ ගිහින් සර්ච් කරලා බලන්න ඔයාලට ඕන තරම් වීඩියෝ හොයාගන්න පුළුවන් වෙයි. උදාහරණයක් විදිහට Samsung ෆෝන් එකක් නම් ඔයා YouTube එකේ සර්ච් කරන්න battery protection Samsung කියලා. ඔයාලට ඒකට battery protection option එක on කරන විදිහේ වීඩියෝ ගොඩක් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් සාමාන්‍යයෙන් ඔයාගේ ෆෝන් එක වසර ගණනාවට කලින් ගත්ත ෆෝන් එකක් නම් මේ option එක ගොඩක් දුරට දැක් ගන්න ලැබෙන්නේ නැති වෙයි. 2021 පස්සේ වගේ නිකුත් කරපු දුරකථන වල මේ option එක ගොඩක් දුරට දැක් ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ ෆෝන් එකත් ඊට පස්සේ නිකුත් කරපු එකක් නම් ඔයාගේ ෆෝන් එකේ මේ option එක අනිවාර්යයෙන්ම තියෙන ඉඩ තියෙනවා. ඉතින් මේ විතරගේ ෆෝන් එකේ battery protection option එකක් නැත්නම් ඔයාගේ ෆෝන් එක 130ට බැස්සම ඔයා ෆෝන් එක charge එකට දාලා ඊට පස්සේ 180 සම්පූර්ණ වුණා ෆෝන් එක charge එකකින් ගලවන්න. ඉතින් ඔයාගේ ෆෝන් එක මේ විදිහට නිවැරදි අවබෝධයකින් භාවිතා කරනවා නම් ඔයාගේ ෆෝන් එකේ බැටරි සයිකල් ඉක්මනට පිච්චෙන්නේ නැති නිසා අවුරුදු දෙකකටත් වැඩි කාලයක් ඔයාගේ ෆෝන් එක හොඳට නිවැරදි බැටරි ගුණාත්මක භාවයකින් හොඳ බැටරි ආයු කාලයකින් යුතුව අවුරුදු 4-5ක් වුණත් අඛණ්ඩව භාවිතා කරන්න පුළුවන්.